ආයුබෝවන් හැමෝටම. ඉතින් ඔයා එකතු වෙලා ඉන්නේ ඉන්සයිට් නෙක්සස් එක. ඉතින් ඔයා දැකලා ඇති මෙන්න මේ වගේ වීඩියෝස් ගොඩක් මේ දවස්වල වෛරල් වෙලා තියෙනවා. ඉතින් ඒ වගේම මේ වීඩියෝස් දාපු චැනල් ඉක්මනටම මොනිටයිසේෂන් ඔන් කරගෙන ලොකු ගාණක් අර්න් කරලා තියෙනවා. ඉතින් කොහොමද මෙන්න මේ වීඩියෝ හදන්නේ? ඒකත් සම්පූර්ණයෙන්ම නොමිලේ. අපි කතා කරමු මේ වීඩියෝ එක ඇතුලේ. වීඩියෝ එකට යන්න කලින් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරගන්න. ඒ වගේම මේ වීඩියෝ එක හොඳ නම් පල්ලෙහින් කමෙන්ට් එකක් දාන්න ඒ වගේම ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. හරි, එහෙනම් අපි වීඩියෝ එකට යමු. මුලින්ම Adobe Express එකට යන්න ලින්ක් එක තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඉතින් ගිහිල්ලා මෙන්න මෙතන උඩ කෙළවරේ තියෙන ධන ලකුණ මේක ක්ලික් කරන්න. ඊළඟට මෙතන Quick Actions කියලා එකක් තියෙනවා. මේක එකපාරක් ක්ලික් කරන්න. මේකේ පල්ලෙහා තියෙනවා Animate Characters කියලා. මේක ක්ලික් කරන්න. හරි, මේ විදිහට ලෝඩ් වෙනවා. ඊළඟට මෙතන තියෙනවා characters කියලා. ඉතින් මෙතන කැටගරි තියෙන ඕන තරම ඔයාලට මෙතනින් කැමති කැටගරි එකක් තෝරගන්න පුළුවන්. ඉතින් මම දැනට මෙතනින් all people කියලා දීලා මෙන්න මේ ඇල්බර්ට් අයින්ස්ටයින් වගේ ඉන්න කෙනාව සිලෙක්ට් කරනවා. ඉතින් ඊළඟට මෙතන තියෙන බැක්ග්‍රවුන්ඩ් එක. මෙතනින් ඔයාලට කැමති බැක්ග්‍රවුන්ඩ් එක තෝරගන්න පුළුවන්. ඉතින් මම දැනට මෙන්න මෙතන බ්‍රික් වෝල් කියලා තියෙනවා. මේ වෝල් එක සිලෙක්ට් කරනවා. ඊළඟට ඔයා මේ YouTube short video එකකටද නැත්නම් ලොං වීඩියෝ එකකටද යූස් කරන්න කියලා තීරණය කරන්න. ඉතින් මෙතන සයිස් එකට ගියා. මෙතනින් ලෑන්ඩ්ස්කේප් දෙන්නත් පුළුවන්, එහෙම නැත්නම් ෂෝට් වීඩියෝ ෆෝම් එකට දෙන්නත් පුළුවන්. YouTube විතරක් නෙමෙයි. මෙතන ඇස්පෙක්ට් රේෂියෝ එකට ගියාම Instagram, Facebook, Twitter මේ ගොඩක් ඒවට තියෙනවා. හරි, මෙතනින් අපි ෂෝට් කියන එක සිලෙක්ට් කරනවා. හරි, දැන් ඊළඟට අපි යන්න ඕනේ ඔඩියෝ ෆයිල් එක ජෙනරේට් කරගන්න. ඉතින් මම ඒ ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දීලා තියෙනවා. ඒක ක්ලික් කරන්න. මෙතන පල්ලෙහා තියෙන ටෙක්ස්ට් බොක්ස් එක. මම දැන්ට subscribe now කියලා මෙන්න මේ විදිහට ටයිප් කරලා මෙතන පල්ලෙහාට ගිහිල්ලා මෙන්න මෙතනින් කැමති voice The life that you are living now. The life that you are living now is also a dream of millions. ගොඩක් So always be satisfied with your life, be happy of in every moment of life. මෙන්න මේක තෝරගෙන මෙතනින් convert now කියන එක ක්ලික් කරනවා. ඉතින් මේ විදිහට ඊළඟට ප්‍රොසෙස් වෙනවා. Subscribe now. හරි. දැන් මේක අපිට මෙතනින් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හරි, මෙතනින් මම ඩවුන්ලෝඩ් කරගන්නවා. දැන් ෆයිල් ලොකේෂන් එකට මේ විදිහට යනවා. හරි, ඊළඟට Adobe Express එකට ගිහිල්ලා මෙන්න මෙතනින් බ්‍රවුස් කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මෙන්න මෙතනින් රෙකෝඩ් කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාගේ ඕන් වොයිස් එක රෙකෝඩ් කරන්න පුළුවන්. මම මෙතනින් දැනට මේ බ්‍රවුස් කියන එකට යන්න. ගිහිල්ලා මෙන්න මේ උඩම තියෙන ඔඩියෝ ෆයිල් එක මම ඩබල් ක්ලික් කරගන්නවා. හරි, මේ විදිහට ඊළඟට අප්ලෝඩ් වෙනවා. මේකට චූටි වෙලාවක් යනවා. හරි, ඉතින් මෙන්න මේ විදිහට වීඩියෝ එක හැදිලා තියෙන ඉතින් අපි මෙතනින් ප්ලේ කරලා බලමු. Subscribe for more AI videos.